අයිබෝන් කියලා පිළිගන්නවා මික්ස් අප් බෙල් කේක් එක තුලා ඉන්න යාළුවෝ හැමෝම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Gmail වල ඔයාලට ලබා දෙන තවත් පහසුකමක් ගැන. මම කලින් වීඩියෝ එකක් කරා Gmail වල කොහොමද ඔටෝ රිප්ලයි යවාගෙන නැත්නම් වැකේෂන් රෙස්පොන්ඩර් ක්‍රියාත්මක කරන්නේ. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් පල්ලෙහා description එකේ link එක දානවා. එතනින් ගිහින් බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Gmail වල කොහොමද signature එකක් දාගන්න කියලා. මේක ගොඩක් වැදගත් වෙනවා. Gmail signature කියලා කියන්නේ ඔයගොල්ලෝ යවන හැම email එකකම පහළින් ඉබේම වැටෙන වචන පෙළියක්. වචන පෙළිය සඳහා ඔයගොල්ලන්ව සම්බන්ධ කරගන්න පුළුවන්. තොරතුරු දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලෝ ටෙලිෆෝන් නම්බර්ස්, email address, website එකේ address එක, ඒ වගේම social media link මෙන්න මේ වගේ තොරතුරු ඔයගොල්ලන්ට දාගන්න පුළුවන් Gmail එක signature එක විදිහට. එතකොට ඔයගොල්ලෝ යවන හැම email එකකම පහළින් මේ දාන signature එක ඉබේ වැටෙනවා. එතකොට ඔයගොල්ලන්ට email එකට ඔයගොල්ලෝ contact details type කරන්න ඕනේ නැහැ. අපි බලමු දැන් මේක දාගන්නේ කොහොමද කියලා. මුලින්ම log වුණාට පස්සේ මෙතන තියෙන setting icon එක මේක click කරලා අපි settings වලට යනවා. ඊට පස්සේ මේකේ පහළින් තියෙනවා මේ scroll කරගෙන යනකොට පහළින් මේක තියෙනවා signature කියලා. signature මේක දැනට තියෙන්නේ no signature. ඒ කියන්නේ signature එක දැනට apply කරලා නැහැ මම මේකට. මට signature එකක් දාගන්න ඕන නම් මට මෙතනට මේ රේඩියෝ බටන් එක ටික් කරාට පස්සේ මට signature එකක් දාගන්න පුළුවන්. දැන් මට මෙන්න මෙතන type කරගන්න පුළුවන් signature එකට අදාළ විස්තර ටික. හරි, මම දැන් මෙතන email signature එකට අදාළව මගේ contact details ටික මෙතනට දානවා. හරි, මුලින්ම මම mix up bell කේ YouTube channel එකේ address එක දානවා. subscribe mix up bell කේ කලින් මම කොපි කරගත්තා. මම මෙතනට දාන්න බලාපොරොත්තු වෙන තොරතුරු වලට අදාළව තියෙන link ටික මම මෙතනින් ගිහලා කොපි කරගන්නවා. මම මේක select කරලා මෙතන link එකක් ඇතුළත් කරනවා. මෙතනින් paste කරගන්නවා. ඊට පස්සේ okay කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතනට link එකක් add වුණා. ඊළඟට Facebook page එකේ address එක දානවා. ඊට පස්සේ මම දානවා Instagram account එකේ තියෙන address එක. හරි, මේ තොරතුරු ටික තමයි මම email එකේ signature විදිහට දාන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා type කරන අකුරු වල font වර්ග මෙතන වෙනස් කරන්න පුළුවන්. මම මේක select කරලා ඉල්ලා මෙතනින් මෙන්න මේ font එක දෙනවා. ඊට පස්සේ අකුරු වල ප්‍රමාණය වැඩි කරගන්න ඕන නම් මෙතනින් වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට මම normal කියන අවස්ථාවෙම තියෙනවා. bold කරගන්න පුළුවන්. ඒ වගේම ඊතුරු අනිකුත් වෙනස්කම් ටිකත් අපිට මෙතනින්ම කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට අකුරු වලට පාටක් දාන්න ඕන නම් මෙතනින් පාට දාගන්න පුළුවන්. ඒ වගේම signature එකට ඔයගොල්ලන්ට signature එක විදිහට picture එකක් දාන්නත් පුළුවන්. ඒකත් මෙතන add කරගන්න පුළුවන්. මේ විදිහට add කරගෙන ඉවිල්ලා පහළම තියෙනවා save changes. මේක click කරලා save කරගන්න පුළුවන්. මේ තියෙනවා මම කලින් දවසේ දාපු වැකේෂන් රෙස්පොන්ඩර් එකට අදාළව තියෙන තොරතුරු ටික මම මෙතන save changes ක්ලික් කරනවා. හරි, ඊට පස්සේ මම දැන් email එකක් යවන්න ලෑස්ති වෙන මෙතන compose ගිහිල්ලා ක්ලික් කරනවා. ඔයගොල්ලෝ පේනවා ඇති දැනටම මෙතන email එක ගන්න අවස්ථාවෙම මෙන්න මේ signature විදිහට දීපු තොරතුරු ටික මෙතන වැටෙනවා. මෙන්න මේක තමයි email signature කියලා කියන්නේ. මේක එතකොට අපි type කරන්න ඕනේ නැහැ. ඉබේ වැටෙනවා. අපිට යවන හැම email එකකටම පහලින් මේ විදිහට වැටෙනවා. මේ වීඩියෝ එක හරහා ඔයගොල්ලෝ දැනුවත් වුණා නම් mix up bell කේ වල ඉදිරි වීඩියෝ නැරඹීම සඳහා subscribe කරන්න. ඒ වගේම subscribe button එකට එහා පැත්තේ තියෙන සීනුව click කරාට පස්සේ ඔයගොල්ලන්ට mix up bell කේ වීඩියෝ දාපු තැනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ගැන යාළුවන්ට දැනගන්න share කරන්න. ඒ වගේම ඔයාලා අදහස් comment කරන්න. එහෙනම් නැවත මේ වගේ වීඩියෝ එකක් හමු වෙමු. සුබ දවසක්.